ලොවම ආදරය කළ ශ්‍රී ලාංකේය සිනමා සිතුවම දෙවන වියගුන් සංජීව පුෂ්පකුමාර මහත්මයාගේ චිත්‍රපටිය හරීම සංවේදී කතාවක් චිත්‍රපටියෙන් පෙන්වන්නේ කාන්තාවක් කොච්චර මානසිකව ශක්තියකින් මේ දේවල් ටික කරන එක තමයි ගොඩක් පෙන්වන්නේ ඉතින් මම ඔක්කොමලාට ආරාධනා කරනවා ඇවිල්ලා මේ චිත්‍රපටිය බලන්න කියලා රේණුකා බාලසූරිය සෝමරත්න දිසානායක නිෂ්පාදනයක් සංජීව පුෂ්පකුමාර අධ්‍යක්ෂණයක් අපි බලන් ඉන්නවා ඔයාලා එන්න පිය බලන්න දෙවන වියගුන් දිවයින පුරා සිනමා ශාලාවලදී දැන් තිරගත වෙයි